මගේ දවසේ වැඩ ටික කරගන්න සුපිරිම භාණ්ඩයක් තමයි ජාඩියා බයික් එක කියන්නේ. ඒ ස්කූටියට මං සාමාන්‍යයෙන් දවසට රුපියල් 1500ක වගේ තෙල් ගහනවා. ඒක සම්පූර්ණයෙන්ම ඉතුරු වෙලා සාමාන්‍ය මාසෙට රුපියල් 45,000ක වගේ ඉතුරුවක් තියෙනවා මේකෙන්. මගේ ආර්ථිකයට ගැලපෙනම T5 එක කියන්නේ බරක් අදින්න පුළුවන් ජීවිතේ ගොඩ දාන්න පුළුවන් බයික් එකක්. ජපානයේ ආෆ්ටර් සර්විස් ස්පෙයාර් පාර්ට්ස් මේ පිළිබඳව යම් කිසි ආකාරයකින් ඔබට ගැටලුවක් ඒ වගේ දේවල් මතුවුනේ නැද්ද? මගේ බයික් එක හැප්පුණා මම ඇත්තටම. ඒ මට දවස් තුනෙන් මගේ මේ සම්පූර්ණ කෑලි ටික ගෙනත් දුන්නා. ඒ ඩැමේජ් වෙච්ච කෑලි වලට මට ලොකු කොස්ට් එකක් ගියේ නෑ හැබැයි. වතුරේ යන්න බයයි එහෙම කියලා? සාමාන්‍යයෙන් මගේ මේ හරියක් වෙනකන් වතුර ගිහිල්ලා තියෙනවා. මට කිසිම ලෙඩක් ඇවිල්ලා නෑ, කිසිම ප්‍රශ්නයක් වෙලා නෑ. කියන්නේ අබාන්ස් ආයතනය පිළිබඳව. අනිවාර්යෙන් වැඩි වැඩියෙන් මේ යාඩියා බයික් ලංකාවට ගෙන්නන්න ඕනේ. අනිවාර්යෙන් ඉලෙක්ට්‍රික් වාහන ගෙන්නන්න ඕනේ අනිවාර්යෙන්. බයික් එක ගැන කිව්වොත් බයික් එක නම් සුපිරිම සුපිරි. කන්තලේ පුරවරයට යාඩියා ගමින් ගම අරගෙන.